ඔන්න මැජික් වගේ හැදෙන ඇන්තූරියම් වල එක එක පාට තියෙනවා. කොහෙන් ආපු පාටක්ද මන් දන්නේ නෑ නේද? ඉතින් හරි ලස්සන මේ ඉන්නේ ප්‍රින්සස් අමාලියා ලස්සනම ලස්සන ප්ලාන්ට් එකක්. ඉතින් ඔන්න ප්‍රින්සස් අමාලියා වලින් ප්ලාන්ට්ස් පහක සෙට් එකකුයි තනි ගස් ගන්න අයටයි ඔන්න කැමති විදිහට ගන්න ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන්නේ. හොඳට වැඩුණු නිරෝගිම නිරෝගී මෙන්න මේ වගේ ප්‍රින්සස් අමාලියා වලින් තමයි අද වීඩියෝ එක මම මේ ගෙනාවේ. පේනවා නේද? ඔයාලට දෙන ප්ලාන්ට්ස් වල විදිය තමයි ඉතින් මේ තියෙන්නේ. ඔක්කොම මෙතන ප්ලාන්ට්ස් එකක් රුපියල් 1300කට ඔයාට හම්බ වෙනවා. බලන්නකෝ. ඔයානේ ගන්නෙ දැන්. හරිද? ප්ලාන්ට්ස් ටික බලලම ගන්න. හොඳද? මෙන්න මේ විදිහට තමයි ප්ලාන්ට් සෙට් එක ඔයාට අපි ලෑස්ති කරලා තියෙන්නේ. එතකොට ඔයාට මල් එක්කම ප්ලාන්ට්ස් පහක් හම්බ වෙනවා. මේ බලන්නකෝ එක ගානට ලස්සනට තියෙනවා. ඔයාට පැල බෝ කරන්න පුළුවන් හැකියාව තියෙනවා මේ පැලවලට. ඔයා දන්නවා ඒක. ඒ කියන්නේ අපි පැල බෝ කරන්න නම් අපි ප්ලාන්ට්ස් කට් කරගන්න ඕන. කට් කරගත්තට පස්සේ එන පැල ප්‍රමාණය වැඩි. ඔයා කියන්නේ ඔයා දන්නවද කඳෙන් ගලවන පැල කියනවා. ගොඩාක් අය එක එක විදිහට තමන් පැල ගලවන විදිහ, පැල හිටවන විදිහ සහ පැල බෝ කරන එක ගැන කතා කරන විදිහ වෙනස්. ඒ කියන්නේ එක එක දේවල් කියනවා. ඉතින් මේ පැල ගලවනවා කියලා කියන්නේ මෙහෙම හොඳ පැල කට් කරාට පස්සේ කඳෙන් එන පැලවලට. එයාලා තමා කඳ පැල ගලවනවා කියලා කියන්නේ. ඉතින් ඔයා හිතන ඉතින් මොනවාද මේ කියන්නේ අපිට තේරෙන්නේ නෑ මේ කියන ඒවා ඇයි කපන්න පුළුවන් කියන්නේ කියලා. නේද? ඒ කියන්නේ පැල බෝ කිරීමේ හැකියාවක් තියෙන ශාකයක් අපි අනිවාර්යයෙන්ම කට් කරනවා. ඇන්තූරියම් වලත් එහෙම තමයි. ඉතින් මගේ වීඩියෝස් බලන ඔයාට මොන දෙයකින් හරි චූටි දෙයක් හරි ඉගෙන ගන්න පුළුවන් ඇන්තූරියම් වගාව ඔයා දන්නේ නැතිම කෙනෙක් නම් ඔන්න ලස්සන පැල ටිකක් හදාගන්න තමයි මේ කියලා දෙන්න හදාවේ. හරිද? ඉතින් මේ වගේ කලර්ස් දෙකක් තියෙන හරිම ලස්සන මල් ගොඩක් එන ඕනම දේශගුණික තත්ත්වයක් යටතේ හරි පහසුවෙන් වගා කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට එළියේ ඔයාගේ ගහක් යට හරි පහසුවෙන් වගා කරන්න පුළුවන් හරි ලස්සන වර්ගයක් ගැන තමයි අපි මේ කියලා දුන්නේ. ඔයාට පුළුවන් මේක ලොකු චාන්ස් එකක් ඔයාට අරගන්න පහක්ම රුපියල් 4900ට ගන්න පුළුවන්. මේකේ තනි ප්ලාන්ට්ස් 1300කට ගද්දී මේකේ ප්ලාන්ට්ස් පහක් ගන්නවා නම් ඔන්න එකම එක පැකේජ් එකක් අපි ඔයාට දෙන්න හදන්නේ. මේක හරි ලස්සනම වටිනම සෙට් එකක්. ඔන්න ඔයාට අපෙන් අරගන්න පුළුවන් මැසේජ් එකක් තියන්න. අපේ WhatsApp number එක කියන්නම් ඔයාට ඕඩර් එක දාන්නේ කොහොමද කියලා 076 46 96 776ට. ඔයා දන්නවද ලංකාවේ හැම තැනටම අපි ඩිලිවර් කරනවා. ඔන්ලයින් හරහා තමයි අපි යවන්නේ. ඔයා දන්නවා ඔන්ලයින් ඒ කියන්නේ ඕඩර්ස් දාන ප්ලාන්ට්ස් කුරියර් සර්විස් වලින් ඩිලිවර් කරලා තමයි අපි යවන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ලස්සන පැල ගෙන්න ගන්න නේද? ඒ වගේම හොඳ ලස්සනට හදලා අපිට නැවත දෙන්න. මේ ඕනම දෙයක් කරන්න පුළුවන් අපේ ලස්සන පැකේජස් අරගෙන කැමති විදිහට ලස්සනට මල් හදන අපේ වීඩියෝස් බලනවාට තමයි මේ ලස්සනම ලස්සන සෙට් එක ගෙනාවේ. ඉතින් ඕනි අය කතා කරන්න.